ලෝකේ තියෙන එක්ස්පෙන්සිව්ම පොලිස් වාහන දැකලා තියෙනවද? ඒ වගේ එකක් තමයි මේ තියෙන්නේ. එකක් නෙමෙයි, මෙතන තියෙන හතරක්ම. පේනවද? ඇත්තටම ඩුබායි වල තියෙන පොලිස් වාහන ගොඩක් ඒවා එක්ස්පෙන්සිව්. ඒ වගේම තමයි තව දෙයක් කියන්න ඕනේ. එක්සත් අරාබි එමිරේට් රාජ්‍යයේ පොලිසිය ඇත්තටම හරිම කරුණාවන්තයි. ඔයාටත් එහෙම එක්ස්පීරියන්ස් එකක් තියෙනවා නම්, ඔයා ඩුබායි වල ජීවත් වෙනවා නම්, ඔයා UAE වල ජීවත් වෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. ඉතින් හරිම ලස්සනයි. දැක්කහම ඔයාට මොකද හිතෙන්නේ මේ වගේ වාහන ටිකක් ගැන? ලංකාවටත් මේ වගේ වාහන ටිකක් තිබ්බොත් එහෙම හොඳයි නේද? UAE පොලිසිය ඇත්තටම ආයේ කියනවා හරිම ආඩම්බරයි, හරිම හොඳයි, මිනිස්සුන්ට හරියට ගරු කරනවා, ඒගොල්ලෝ කතා කරන්න දන්නවා, හරිම රෙස්පෙක්ට් කරනවා. ඉතින් හරි ඇප්‍රීෂියේට් කරනවා UAE පොලිසියට. ඒ කියන්නේ ගොඩක් හිතවත් මිනිස්සුන්ට කිසිම කරදරයක් නෑ. හරිම පහසුයි පොලිසියත් එක්ක ගනුදෙනු කරන්න. ඔව්, UAE flag එක තියෙනවා. ඉතින් හරි ආඩම්බරයි මේ වගේ රටක ජීවත් වෙලා මේ වගේ පොලිසියක් ඇත්තටම ඉන්නවා කියන්නේ. ඉතින් ප්‍රාර්ථනා කරනවා ලංකාවේ පොලිසියත් මේ වගේ මයින්ඩ් සෙට් එකකට එන්න ඕනේ, මේ වගේ විදිහට පත් වෙන්න ඕනේ. ඉතින් ඔයාට හිතෙන දේ, ඔයා UAE වල ජීවත් වෙනවා නම් අනිවාර්යයෙන්ම කියන්න. ඇත්තටම මේ වාහන ටික දැක්කම මාර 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 සුපර්, හරිම ලස්සනයි. ඉතින් හොඳ පවර්ෆුල්. ඒක තමයි මේ ලෝකේ ආරක්ෂිතම රටවල් වලින් එකක් UAE වෙන්න ප්‍රධානම හේතුව තමයි මෙහෙ තියෙන හොඳ පොලිස් සර්විස් එක. පොලිස් වාහන විතරක් නෙමෙයි, ඇත්තටම හරිම ලස්සන යුනිෆෝම් එකකුත් තියෙනවා. හරිම කරුණාවන්තයි. මිනිස්සුත් එක්ක හරිම ආදරෙන් කතා කරන ඔයගොල්ලන්ට පේනවා ඇති. හරිම පොලයිට් ඇත්තටම. කොහොමද? ඒගොල්ලන්ගේ යුනිෆෝම් එක කාන්තාවන්ගේ පිරිමින්ගේ හැමෝගේම යුනිෆෝම් එකත් හරිම ලස්සනයි. ප්‍රධානම හේතුව මට හරි සතුටු. මේගොල්ලෝ පුදුම කරුණාවන්තයි. ඒ කියන්නේ මිනිස්සුත් එක්ක හරි ලස්සනට කතා බහ කරනවා, හරි ආදරෙන් කතා බහ කරනවා. මිනිස්සුන්ට හරිම සපෝටිව් මේගොල්ලෝ.